Welcome to Light for Lanka Gospel Program from Duarte, California on the Cross TV Network. We are your hosts, June and Numan Pali and Dr. Shalini Palil. Let us pray. Father, we thank you again for yet another opportunity to preach the glorious and powerful gospel. We pray that you will help the listeners. Holy Spirit, we pray that you will work in their hearts and in their minds, that they will receive the truth and submit and commit themselves to you. Lead us and guide us into all truth, we pray. And we will be careful, Lord, to give you glory, honor, and praise. Amen. Amen. Ayubovan. Navata me vikashanata අපි ආදරෙන් පිළිගන්නවා අපේ ලාංකික සහෝදර සහෝදරයන්ට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් නාමයෙන් සුබ පැතුම්. අපි අද ගීතිකාවක් කියන්න යන දෙවියන් වහන්සේගේ මහිමය ගැන අපි සමග අපි නිතරම කියනා වගේ ඒ ගීතිකාව කියන්න යක්ඥාවක් හැටියට දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්න. Obe mahimaya samala ka samavedo obage mahimaya ta obo abhimukaye mama dana ඔබ උසස් කරමි දිවි තිබෙන තුරා ආස්තලය ගයයි ඔබේ මහිමය සෑමදා කාසම වේදෝ Tanu vue rajinda sada kalopave mahime rajinda ma vanda vante mi oba nama dinne mi The glory of the risen Lord, who can compare with the beauty of the Lord? Forever you will be the Lamb upon the throne. Bow my knee and worship you alone. I will proclaim the glory of the risen Lord who once was slain to reconcile man. To God, forever you will reign within this heart of mine, and with my life proclaim, Jesus, you are mine. Oba Yesu nima ge. Ma vendo vate mi Oba namo dinne mi Hallelujah Amen Jesus
This evening, we would like to speak on the topic, The Desperate Need Jesus Desperately. අද දවසේ අපිට කතා කරන්න කැමති අපේ ඊටමත් තද කරදර වලින් සිටින වෙලාවේ අපිට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අවශ්‍ය බව. We have all heard of patients waiting for kidney and heart transplants. Patients whose life depends on a heart transplant or a kidney transplant. They are in a desperate situation waiting for, or they are desperate and they wait for donors. Their life, there is an all-out search or request to have their, to save their life. අපි සියලු දෙනා අසා තිබෙනවා වකකඩුවන් හෝ හදවත් රෝගීන් ඔවුන්ට අවශ්‍ය ඒ වකකඩුව හා හදවත් ලැබෙන තුර බලා සිටින බව ඒ වගේ රෝගීන් ගැන අපි අහලා ඇති මෙම රෝගීන් ඔවුන්ට අවශ්‍ය අවයව ලැබෙන තුර මං මුලා සහගතව බලා සිටිනවා මොකද ඔවුන්ගේ ජීවිත රඳා පවතින්නේ මෙම අවයව ලැබුණොත් පමණයි. මෙම රෝගීන් සියල්ල කැප කරමින් ඔවුන්ගේ ජීවිතය බේරා ගැනීමට උත්සාහ කරනවා. We have all been desperate at different times in life. Sometimes it may be a terminal illness. Sometimes it may be a desperate financial need. Or maybe you are desperate for your children's salvation. Whatever may be the case, if you are desperate for anything, you desperately need Jesus. අපි සියලු දෙනා විවිධ අවස්ථාවන් වලදී අපිට ගොඩක් දුෂ්කර තත්ත්වයන් වලට මුහුණ දෙන්න වෙනවා. සමහර විට එය මාරාන්තික රෝගයක් වෙන්න පුළුවන්. නැත්නම් බලාපොරොත්තු නොවු මුදල් අවශ්‍යතාවයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට දරුවන් පිළිබඳ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඔබගේ ගැටලුව කුමක් වුවත් එය විසඳීමට අපගේ දෙවියන් වහන්සේ සහාය නිරන්තරයෙන්ම ඔබට අවශ්‍ය වෙනවා. As a young 11-year-old girl, I was desperate for my grandmother's healing. She had been diagnosed of cancer. Being Hindus with over 33 million gods and goddesses, we had gone to so many temples and pilgrim centers hoping that one of these gods would heal her. My grandmother was a very devout Orthodox Hindu. She regularly participated in all the religious rites and rituals. මේ පාස්ටර් ශාලිනීගේ මේ කතාව බෙදන්නේ එයා මේ පාස්ටර් ශාලිනී වයස අවුරුදු 11ක් පමණ කාලයේදී මට අවශ්‍ය වුණා තිබුණේ අවශ්‍ය වෙලා තිබුණේ මගේ ආච්චි අම්මාව සුවය ලබා ගන්න. මොකද මගේ එයාට පිළිකාවක් තිබුණ නිසා. මම හැදුනේ Hindu ආගමික පවුලක. Hindu ආගම අය අදහනවා ඒගොල්ලෝ විශ්වාස කරනවා 13 කෝටි දෙවි දේවතාවුන් වහන්සේලා සිටින බව. ඒ බලාපොරොත්තු නිසා, ඒ ඇදහිල්ල නිසා අපි සෑම කෝවිලක වන්දනාමන ස්ථාන ඇගේ අපේ ආච්චි අම්මගේ සුවය බලාපොරොත්තුෙන් පිහිටපතාගෙන අපි ගියා. නමුත් ඒ විතරක් නෙමෙයි මගේ ආච්චි අම්මා ගොඩාක් ධර්මිෂ්ඨ Hindu භක්තිය නිසා මම හිතුවේ මේ 13 කෝටි දෙවිවරුන්ගෙන් සහනයක් ලැබෙනවා කියලා. මගේ ආච්චි හැම ආගමික වතාවකටම එයා සහභාගී වෙනවා. We had taken her to so many doctors and so many hospitals, specialists, but all of them could do nothing. As a child of 11, I was desperate for my grandmother's healing, and I was looking for a God who has the power to heal cancer. It was at that time I was told by a man of God that Jesus has the power to heal every disease, every sickness, and even raise the dead back to life. අපේ මගේ ආච්චි අම්මගේ මේ රෝගය නිසා අපි සියලු විශේෂඥ වෛද්‍යවරුන් හා රෝහල්වලට ආච්චි අම්මව එක්කගෙන ගියා. ඒ වුණත් ඒ කිසිම දෙයකින් එයාට සුවයක් ලැබුණේ නැහැ. ඒ කාලේදී මට වයස අවුරුදු 11ක් විතර වැඩි තේරුමක් නැති හින්දා මම හිතාගෙන හිටියේ මේ ඉක්මනින්ම මේ
රෝගෙන් සුවය බලාපොරොත්තුන් හිටියා මේ සුවය කිරීම ගැන. මම හිතුවා දෙවි කෙනෙක් හොයන්නම ඕනේ මේ සුවය ලබා ගන්න. එම අවස්ථාවේදී මට යේසුස් වහන්සේ අදහන පූජකවරුවෙක් මුණ ගැසුණා. ඒ පූජකවරයා කිව්වා මට යේසුස් වහන්සේට සෑම අසනීපයක්ද රෝගතුරු ලෙඩක් සහ ඒ විතරක් නෙමෙයි මලවුන්ගෙන් මැරිලා සිටින මනුෂ්‍යයන් වුණත් නැගිටවන්න බලය තිබෙන බව කියලා මට කියා දුන්නා. As a Hindu, we were raised not to have anything to do with Jesus or Christians. We were under the misunderstanding that Jesus and the Bible was only for those that were born in Christian homes. දැන් මම Hindu භක්තියන් වූ අපගේ පවුල නිසා අපි ජේසුස් වහන්සේ සහ බයිබලයත් එක්ක කිසිම සම්බන්ධයක් තියාගන්න එපා කියලා තිබුණා අපේ පවුලේ අයට. ඒ විතරක් නෙමෙයි අපිට කියලා දීලා තිබුණේ ජේසුස් වහන්සේ සහ බයිබලය ක්‍රිස්තියානු භක්තියන්ට පමණක් බව කියා දුන්නා. ඒ නිසා අපි නිරන්තරයෙන්ම අපි හිතුවේ යේසුස් වහන්සේ සහ බයිබලය අයත් වන්නේ ක්‍රිස්තියානි දෙමව්පියන්ට ඉපදුණු දරුවන්ට පමණයි කියලා. If you are a Buddhist, a Muslim, or Hindu, or a follower of any other religion, you are probably thinking Christianity is only for those that are born in Christian homes. I want you to know and to throw light on the truth that Christ came for all. And that the Christian faith is for all. ඔබලත් මං වගේ මේ බෞද්ධ නැත්නම් ඉස්ලාම් එක්ක Hindu වෙන ආගමක භක්තියෙක් නම් ඔබත් එහෙම මං හිතපු විදියට හිතනවා ඇති මේ ක්‍රිස්තියානි ආගම බයිබලයේ ආගම ක්‍රිස්තියානු දෙමව්පියන්ට ඉපදිච්ච දරුවන්ට පමණක් කියලා. මට නමුත් මං ඔබලාට පැහැදිලි කරලා දෙන්න කැමති ජේසුස් වහන්සේ මේ ලෝකයට පැමිණියේ අපි සියලු දෙනාට ඒ විතරක් නෙමෙයි ඒ අපිට ඒ ඇදහිල්ල යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළිගන්න අපිට දීලා තියෙනවා ඒ දිවමනාව. See, Jesus was also called Christ. He is our creator. Creator of all of humankind as well as all of creation. In John's Gospel, chapter 1 and verse 3, it says, All things were made by him, and without him was not anything made that was made. He made us, he created all of us, and he loves all of us, and he cares for all of us. ක්‍රිස්තුස් වහන්සේ නැත්නම් යේසුස් වහන්සේ කියලා අපි කියන්නේ උන්වහන්සේ තමයි අපගේ මැවුම්කරුවෝ. සියලු මිනිස් වර්ගයා මෙන්ම මුළු මැවිල්ලම නිර්මාණවරයෙකි. යොහාන් පොතේ 1:3 මෙහෙම කියලා තියෙනවා. සියල්ල උන්වහන්සේ කරන කොටගෙන මවන ලදී. උන්වහන්සේ නොමැතිව මවන ලදී කිසිවක් නොවිය. ඒ කියන්නේ උන්වහන්සේ අප සියල්ලන්ම මැව්වේ. උන්වහන්සේ අප සියල්ලන්ටම ප්‍රේම කරනවා. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ අපේ සියල්ලන් ගැන සියලු දේ ගැන සැලකිලි කරනවා. 1 John chapter 3 and verse 8 says, The Son of Man was manifested to destroy the works of the devil. Son of Man is another title for the Lord Jesus Christ. He was manifested, in other words, he became a man and came to this world because he loved us and to destroy the works of the devil. Mm. What are the works of the devil? Sin, death, sickness, hatred, anger, and all kinds of evil. පළමුවන යොහාන් පොතේ 3:8 මේම කියලා තියෙනවා දෙවියන් වහන්සේගේ පුත්‍රයා ප්‍රකාශ වූයේ යක්ෂයාගේ ක්‍රියා විනාශ කිරීම පිණිසයි. ඒ කියුවේ ජේසුස් වහන්සේට මනුෂ්‍ය පුත්‍රයානෝ ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට තවත් නාමයක් ය. වෙනත් වචලින් වලින් අපි එහෙම කියනවා නම් ඔහු මිනිසෙකු බවට පත් වී මේ ලෝකෙට පැමිණුවා. උන්වහන්සේ ඒ දේ කෙරුවේ අපිට තියෙන
ප්‍රේමය ආදරේ නිසා ඒ විතරක් නෙමෙයි යක්ෂයාගේ ක්‍රියා විනාශ කරන්න තමයි උන්වහන්සේ මේ ලෝකෙට ආවේ. මොනවාද යක්ෂයාගේ ක්‍රියාව? පාපය, මරණය, අසනීපය, වෛරය, කෝපය සහ සියලු ආකාර නපුරුකම්. Today we will look mainly at sickness and death. Sickness. God did not create us with sickness. Satan, the devil, is the one who tempted us to sin. God created us with a free will to choose good and evil. Unfortunately, man chose evil and sin. අද දවසේ අපි ප්‍රධාන වශයෙන් අපි අසනීප ගැන සිත යොමු කරමු. දෙවියන් වහන්සේ අපව මෙලවට අපිව මවන විට අපිව ලෙඩ දුක් රෝග වලින් මැව්වේ නැහැ. අසනීපතාවය සහ මරණය ඒ ඉරුම වන්නේ අපගේ පාපය නිසා. සාතන් නැත්නම් අපි යක්ෂයා කියලා කියන්නේ පාපය අපිව පෙළඹුවා පාපයට සඳහා පෙළඹ ගත්තා. දෙවියන් වහන්සේ අප වෙත විට අපට හොඳ හෝ නරක තෝරා ගන්න අපිට නිදහස දුන්නා. නමුත් අපේ අවාසනාවන්තකමට මිනිස්සයා තෝරගත්තේ පාපය හෝ වර නපුරුකම්. So coming back to my story, in this desperate situation, I thought I will try Jesus. We prayed to Jesus for my grandmother's healing, and the Lord Jesus Christ healed her of cancer. In Psalm 34 and verse 8, the psalmist says, "Oh, taste and see that the Lord is good." ඉතින් අපි නැවත වරක් මගේ කතාව යොමු වෙමු. මේ වගේ ඉතා දුෂ්කර අවස්ථාවේදී මම හිතුවා මට මතක් වුණා අර පූජකවරයා කියපු දේ ගැන, යේසුස් වහන්සේ ගැන. ඒ වෙලාවේ මම යේසුස් වහන්සේට ඒක මතක් වෙච්ච වෙලාවේ යේසුස් වහන්සේට යාඥා කරන්න පටන් ගත්තා. මගේ ආච්චි අම්මව මේ දරුණු පිළිකාවෙන් සුව කරන්න කියලා ඉල්ලා සිටියා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා ඒ යාඥාවට ඇහුම් දෙවියන් වහන්සේ පිළිතුරු දුන්නා. ඒ පිළිකාව සදාහටම සුව වුණා. ගීතාවලිය 34:8 කියලා තියෙනවා, "හිමිතුමන් ගුණවත් බව ඔබම අත්දැකීමෙන් දැනගන්න. එතුමන්ගේ රැකවරණය ලබන තැනැත්තේ ආසිරි ලබයි." If you don't taste him, if you don't try Jesus, how will you know if he is God or not? When Jesus was on the earth, there were a few desperate people who desperately needed help. And as they came to Jesus, he met their needs and helped them and healed them. ඔබලාට මේ යේසුස් වහන්සේ සත්‍ය උන්වහන්සේ යහපත් බව දැනගන්න නම් උන්වහන්සේට අවස්ථාවක් දෙන්න. උන්වහන්සේ දෙවියන් වහන්සේ බව දැනගන්නේ කෙසේද උන්වහන්සේට අවස්ථාවක් දෙන්න නැත්නම්? යේසුස් මේ ලෝකේ ඉන්න සිටින කාලේදී කීප දෙනෙක් උන්වහන්සේ ගාවට ගිහිලා ඒගොල්ලන්ගේ දුක ලෙඩ ගැන යේසුස් වහන්සේගෙන් උපකාර ඉල්ලා සිටියා. In Mark's Gospel, chapter 2, verses 1 through 12, we read that Jesus was in Capernaum and he preached to them and many sick came to the place where he was. ශුද්ධවරු මාක් පොතේ දෙකේ ඉඳලා දෙවැනි පොතේ එකේ ඉඳලා 12 වෙනි ඒකේ කියලා තියෙනවා, යේසුස් වහන්සේ කපර්නුවම නගරයේ සිටින ගමන් වෙලාවේ අංශභාග රෝගියෙක් සුව කරපු විදිය ඒකේ කියවන්න පුළුවන් විස්තර ටික. The whole place was packed with no room at all. And four people brought the paralytic in his bed. They were desperate for his healing, even though there was no room in the room. They took up the tiles and lowered him by faith. Jesus saw their
faith. දැන් මේ යේසුස් වහන්සේ හිටපු තැනේ ඒ කිසිම ඉඩක් තිබුණේ නැහැ. මොකද ගොඩක් සෙනඟ හිටියා එතන. නමුත් මේ අංශභාග රෝගියෙක් රැගෙන එන මිත්‍රයන් ටික ඒගොල්ලන්ට ඒ සුව කිරීම අවශ්‍ය නිසා ඒගොල්ලෝ ඉඩක් පොඩ්ඩක් තිබුණේ නැති හින්දා ඒ උළු ටික වහලි උළු ටික කඩාගෙන ඉඩ හැදුවා. ඒ දේ කරලා ඒගොල්ලන්ගේ මිත්‍රයව පහත කළා යේසුස් වහන්සේ ළඟට. In verse 5 it says he forgave his sins and healed him and commanded him to rise up, take up his bed and walk. In verse 12 immediately he rose up, took his bed and walked. In his desperation he came to Jesus by faith and he was healed. පස්වෙනි පදේ ඒක හොඳට කියලා දීලා තිනවා. යේසුස් වහන්සේ ඔවුන්ගේ ඇදහිල්ල දැක්කා. පුත්‍රයා ඔබේ පව්කම කර තිබේ යයි අංශභාග රෝගියාට වදාළසේක. 12 වෙනි පාදයේ කියලා තිනවා ඔහු නැගිට එකිනෙකම යහන රැගෙන පිරිස බලා සිටියදීම නික්ම ගියේ. යේසුස් වහන්සේ ඔවුන්ගේ ඇදහිල්ල නිසා තමයි මේ සුවය ලැබුණේ. In Mark's Gospel, chapter 5, verses 25 to 34, we see a desperate woman who desperately needed healing. For 12 long years, she had suffered, exhausted all her earnings. Frail and sick, she heard of Jesus, came to him, touched him, and was healed. Shuddhavaru Mark pote, pasveni pote, kiela tienoa. ස්ත්‍රියක් අවුරුදු 12කට ලෙඩක් තිබ්බා. එයා අසනීපෙන් හිටියා. ඒ ස්ත්‍රිය දෙවියන් අවුරුදු 12ක්. ඉතින් ඒ ස්ත්‍රිය දෙවියන් වහන්සේ ජේසුස් වහන්සේ ගාවට ආවා. එයාගේ මුදල් සියලුම වෛද්‍යවරුන්ට ඒක ඉවර වෙලා තිබ්බා. ඉතින් වෙන යන්න තැනක් තිබුණේ නැහැ. ජේසුස් වහන්සේ ගැන අහලා ජේසුස් වහන්සේ ගාවට ආවා. සුවය ලබන්න. ඉතින් ඒ ස්ත්‍රියට ඒ සුවය ලැබුණා. Right now you're hearing about Jesus. You can't touch him physically, but you can touch him by faith. දැන් අපි දැන් කියා දුන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගැන. අපි දැන් කියලා දීපු විදිහට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මෙතන නැති හින්දා ශාරීරික උන්වහන්සේව ස්පර්ශ කරන්න බෑ ඔබලාට. නමුත් ඔබලාට ඇදහිල්ලෙන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ආශිර්වාදය ලැබෙන්න පුළුවන්. If you are desperate, you need to come to him. ඔබ දුෂ්කර නම් තත්වයක ඉන්නවා නම් ඔහු වෙත යේසුස් වහන්සේ වෙත පැමිණෙන්න යුතුයි. ඔහු අත්හරින්නේ ඔහු ඔබට සුව කරනු ඇත. Try him out. He will heal and deliver you. Don't put away your healing. Don't put away your deliverance. Taste him, experience him, and know that he is a good God. උන්වහන්සේට විශ්වාස කරන්න. ඔබට සුවය, ඔබේ ගැලවීම ඉවත් නොකරන්න. උන්වහන්සේව රස යහපත් බව අත්දකින්න පුළුවන් වෙන උන්වහන්සේ ගාව විශ්වාසයෙන් උන්වහන්සේට ළඟ වෙන්න. Let us pray. අපි යාඥා කරමු. මේ ඔබලා මේ කැමති නම් මගෙත් එක මේ යාඥාව කියන්න. ආදර දෙවි පියාණන් වහන්සේ, අපව පාපයෙන් හා මරණයෙන් ගලවාගෙන තිබෙන නිසා ස්තුති. අපගේ ජීවිත බේරා ගැනීමට ඔබ වහන්සේ මාර්ගයක් ලබා දුන්නට ස්තුති. ඔබ වහන්සේ සුව කිරීමට බලයගෙන තිබෙන නිසා ස්තුති. මම ඔබ වහන්සේව විශ්වාස කරන්න, මට ඔබ වහන්සේ විශ්වාස කරන්න උපකාර කරන්න, මට ඔබ වහන්සේට කීකරු වෙන්න උපකාර කරන්න. මම මේ දේවල් ඉල්ලන්නේ යේසුස් ක්‍රිස්තුස්ගේ අනර්ඝ හා ශුද්ධ නාමයෙන්. ආමෙන්.